ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා travel with chef YouTube channel එකට. ඔන්න අදත් මම රෙසිපියක් කරන් ආවා. ඒ තමයි මේ baby octopus එක කොහොමද අපි මේ ඩෙවල් කරගන්නේ කියලා. ඇත්තටම මේ බූවල්ලා කියන පොඩි සතාගේ මේ පැටිය මේ තියෙන එක තමයි baby එක කියලා කියන්නේ. ඒකේ හදාගන්න කේක විදියට අපිට හදන්න පුළුවන්. නමුත් මම හිතුවා මේක අපිට අපි ලංකාවේට මේක කන්න පුළුවන් විදියට ලේසි විදියට මේක හදන ක්‍රමයක් තමයි අද මොකද කවුරුත් දන්නවා ඩෙවල් කරන එක. ඉතින් ඒ විදියට අද මම මේ කියලා දෙන්න කියලා. නැත්තම් මේකෙන් අපිට ගොඩක් දේවල් මේකේ සලාඩුත් හදන්න පුළුවන්. මේක සුප් හදන්න පුළුවන්. ඉතින් මේක අපිට ෆ්‍රයි කරලා වෙනස් විදියට ගොඩක් ඒවා හදන්න පුළුවන්. ඉතින් මම මේ ලේසි විදියට අද ඔයගලන්ට කියලා දෙන්නම්. මේක අද කොහොමද ඔයගලන්ට ඊළඟ ඔයාලගේ මීල් එකට මේක හදාගන්න කියලා. බලමු කොහොමද හදන්නේ සහ ඒකට අවශ්‍ය අමුද්‍රව්‍ය කියලා. ඉතින් මේ තමයි baby octopus එක. මේක තාම අමුයෙන් තියෙන්නේ. මම මේක ඔයගොල්ලෝ රබරින් නැති වෙන්න හදාගන්න විදිහ තමයි අද මම කියලා දෙන්නේ. මේක පුළුවන් තරම් සුද්ධ කරලා ක්ලීන් කරලා මේ තියෙන්නේ. ඉතින් මේ මෙතන තියෙනවා මේ කිලෝ එකේට වගේ සමාන ප්‍රමාණයක් මෙතන තියෙනවා. ඉතින් ඒකට අපිට අවශ්‍ය වෙනවා හීනියට කපක ලුණු, ඊළඟට අවමිරිස්, ඊළඟට මෙතන තියෙනවා මේ බෙල් පෙපර් කැප්සිකම් එක, බෙල් පෙපර් එක, ඊළඟට රතු පාට ලුණු එකට ලොකුට කපාගෙන ඊළඟට අපේ ලංකාව විදිහට කැප්සිකම් එක තියෙනවා. මේක අපේ මාල් මිරිස් එක. මේකත් මේ කපාගෙන තියෙනවා. ඒ අතරේ අපිට අවශ්‍ය වෙන ජින්ජර් ටික, මේ ජින්ජර් පේස්ට් එක. ඊළඟට ෆ්‍රෙෂ් ගාලික් එකක් තියෙනවා මගේ ළඟ මේ වගේ හින් කපාගෙන. ඊළඟට මට තාම මගේ සෝස් එකට අවශ්‍ය නිසා මම මේ ගාලික් පේස්ට් එක මම ගත්තා. ඒකදී මම පස්සේ මම මගේ සෝස් එකට එකතු කරනවා. ඊළඟට මම chili මේක ඇවිල්ලා අපේ මේ chili paste එක ඒක තමයි මම අරගත්තේ. මොකද ඒක ලේසි නිසා මේ වැඩේට. ඊළඟට මෙතන තියෙන sweet soy sauce එක තියෙනවා. ඊළඟට tomato sauce තියෙනවා. ඉතින් මම කරන්නේ මෙතන මේ garlic ginger සහ මේ sweet soy sauce එක මම මේ tomato sauce එකට දාගන්නවා. දාලි වල මම වෙනම sauce එකකට හදාගන්න මගේ මේ වැඩේට. ඊළඟට අපිට spring onion ටිකක් තියෙනවා මේක. ඉතින් අපි බලමු මේක කොහොමද අපි කරගන්නේ කියලා. ඉතින් මුලින්ම sauce එක හදාගන්න ඕන නිසා අපි මම මේකට එකතු කරනවා මේ සුදු ලුණු garlic paste එකෙන් ටේබල් ස්පූන් ප්‍රමාණයක් මේ සෝස් එකට. ඊළඟට ඒ වගේම half ටේබල් ස්පූන් ප්‍රමාණයක් මේ ඉඟුරු. ඊළඟට ඒකට ඔයාලට ඕන නම් මේකට ස්වීට් sugar පොඩ්ඩක් දාන්න පුළුවන්. ලුණු දාන්න පුළුවන්. ලුණු වැඩි කරගන්න අවශ්‍ය නැහැ. අපිට අවසානයේ අපි ලුණු එකතු කරගන්න පුළුවන්. මොකද මේ sweet soy sauce එකේ මේකේ තියෙන ස්වීට් ගතිය. ඒක නිසා තමයි මම මේක මේ විදියට මේ
මේ සීනි චුට්ටක් එකතු කරන්නේ නැති නේද? ඔයාලට අවශ්‍ය නම් දාන්න පුළුවන්. ඔයාලට නිකන් සෝයා සෝස් විතරක් පාවිච්චි කරනවා නම් අනිවාර්යයෙන්ම සීනි ස්වල්පයක් අවශ්‍ය වෙනවා මේකට. මොකද මේකේ රසට. ඒකයි. ඉතින් මේ ටික මම මේ සෝස් එකකට මේක හදාගත්තා. ඔයගලන්ට මේකට chili paste එකත් එකතු කරන්න පුළුවන්. නමුත් ඔයගලන්ට අර ඒකේ ඔයාලට අවශ්‍ය ප්‍රමාණය මේ ජජ් කරගන්න බැරි නිසා තමයි මම මේ විදියට මේ chili paste එක මම අවසානයේ තමයි එකතු කරගන්නේ. මේක අපි fry කරද්දි. එතකම් මම මේ සෝස් එක දැනට මේ විදියට මම හදාගත්තා. හදාගෙන මේ හොඳ සුවඳකුත් තියෙනවා. දැන් අපි බලමු මේ ඔක්ටෝපස් එක කොහොමද මේක හදාගන්නේ කියලා. ඉතින් මම මුලින්ම කරන්නේ ඉස්සෙල්ලම මේ මම තාච්චිය දාලා මේක බදින්න කලින් මම ඉස්සෙල්ලා මේ මගේ ඔක්ටෝපස් එක මම පොඩ්ඩක් තම්බ ගන්න. ඒතකොට තප්පර 10ක් මේ වගේ නටන වතුරක තියෙන මේ වතුර වල පේන්නේ නැති වතුර මේ බිව්ද දාන්න නටනවා. ඒකෙදි මම මේ ඔක්ටෝපස් ටික දාලා ඔක්කොම දාන්න යන්න එපා. ඒතකොට ගන්න කරදර නිසා මේකෙදි තප්පර 10ක් විතර මම මේක පොඩ්ඩක් තැම්බෙන්න හදනවා. තප්පර 10ක්. ඔයගලට විනාඩියක්වත් තියෙන්න එපා. නැත්නම් මේක රබරි වෙනවා. ඊට පස්සේ මම මේ විදිහට බලන්න මම මෙහෙම තියාගෙන පොඩ්ඩක් ලා තප්පර 10ක් කවුන්ට් කරගන්න. මේ හොඳ බොයිලින් වතුරේ. ඊට එහා මේව කරන්න එපා. ඊට කරොත් මේක රබරයක් වගේ වෙනවා. තිබ්බා. ඊට පස්සේ මේ විදිහට ගත්තා. දැන් පේනව නේද ඔයගලන්ට? මෙන්න මේ විදිහ තමයි ඊට පස්සේ හැදගන්නේ. ඊට පස්සේ මම මේක අයින් කරගන්නවා. ඉතුරු ටිකත් මේ වගේ භාජනයකට අපි අයින් කරගෙන නැවතත් ඉතුරු ටිකත් අපි මේ විදිහට කළා. ඊට පස්සේ අපි මේ හදාගමු කොහොමද මේ හදන්නේ කියලා. ඉතින් මම මේ වගේ ඔක්කොම තම්බ ගත්තා. ඔයගලන්ට පේන්නේ නැති මේ තප්පර 10 තියන්නේ මේ නටන වතුරේ 30 තියන්න එපා. නැත්තම් මේක දැන් 85ක් 90කට හිට වෙන මේක තැම්බිලා තියෙන්නේ. ඊට පස්සේ අපි සෝස් එකත් කවලම් කරනකොට නිකම්ම තැම්බෙනවා. ඒකයි මම මේ විදිහට කරන්නේ. ඉතින් මේක ඔයගොල්ලෝ නැත්තම් මේක ඕනට වඩා තැම්බුනොත් මේක රබරි වෙනවා. රබර් කෑල්ල හපන්න වගේ තමයි මේක කන්න වෙන්නේ. ඉතින් ඒකයි මම මේ විදිහට ඔයගලන්ට මේ කියලා දෙන්න බලන්න ලස්සනට කැයිලා තියෙනවා. මේ දැන් අපි හදාගමු මේ ඩිෂ් එක කොහොමද හදන්නේ කියලා. ඉතින් මේ වගේ තාච්චියක් දැන් ඔයගොල්ලෝ ලිපේ තියා ගන්න ඕනේ. තියලා ඊට පස්සේ තෙල් ටිකක් මේ විදිහට දාගන්න. දාලිවලා අපි ඉස්සෙල්ලාම මේකට එකතු කරන්නේ මේ ලුණු ටිකක්. එකපාරටම ගාලිත් දාන්න එපා. ගාලි ටික පිච්චිලා යන මොකද තාච්චිය රස්නේ වැඩි නිසා. මේ වගේ ලුණු ටිකක් එකතු කරගන්න. ඊළඟට අපි සුදු ලුණු ටික එකතු කරන ගමන් මේ විදිහට කලවම් කරගන්න. මේ වගේ රන් පාට බෙදෙන එකන් ඉන්න පොඩ්ඩක්. මේක හොඳ රසට හැදුවාම ඇත්තටම රසයි. සමහර අය කන්නේ. නමුත් මේකත් ඉතින් හොඳ කෑමක් තමයි. දිනයකට වගේ. නිතරම කෑවත් ඉදර හිටලා මේ වගේ එකක් හොඳයි වෙනසකට. ඉතින් මම දැන් එකතු කර ගන්නවා chili paste. අවශ්‍ය විදිහට බලලා දාගන්න දෙවිල්ල. මේ විදිහට මේ කලම් කරගන්න. දැන් මම එකතු කරනවා මේ කැප්සිකම් ටික. ටිකෙන් ටික එකතු කර තමයි එකක්ම එකතු කරගන්න. නමුත් අන්තිමටම තමයි අපි බේබි ඔක්ටෝපස් එක එකතු කරන්නේ. ඊට පස්සේ මම මේ මගේ පොළ පාට ලුණු ටිකත් එකතු කරගන්න මේ විදිහට. ඒකතු කරන්නේ මේක පොඩ්ඩක් තැම්බෙන්න ඕනේ. හැබැයි ක්‍රිස්පි ගතියක් තියෙන්න ඕන. නමුත් ගොඩාක්ම ක්‍රිස්පි කියන්නේ මේ කන්න අමු ගතියට තියෙන්න බෑ. මේ වගේ එකතු කරන ගින්දර ගොඩක් වැඩි කරගන්න එපා. දැන් අඩු කරගන්න පුළුවන් ගින්දර. මම හදාගත්ත දැන් සෝස් එකෙන් ටිකක් මම මේකට එකතු කරගන්න මේ විදිහට. ටිකක් වෙන්න ඔක්කොම නෙවෙයි. ඒකතු කරලා ඊට පස්සේ මේ විදිහට මම කවලම් කරගන්නවා. දැන් මම එකතු කරනවා ඔක්ටෝපස් ටික මේකට. බලාගෙන වතුර ගතිය ඇති එක පරිස්සමෙන් එකතු කරන්න ඕනේ. හැබැයි මේක දැම්ම ගමන් ඉක්මනින්ම අපි අයින් කරගන්න ඕනේ. නැත්නම් මේක තැම්බිලා
මේ ගොඩක් වෙලාවට ඒක මේ හම් ගහෙන්න පුළුවන්. ඒකයි ඒක පරිස්සම් වෙන්න ඕනේ කියන්නේ. ඊට පස්සේ ඉතුරු සෝස් ටිකත් මම මේක එකපාරක් කවලම් කරන ගමන් මම ඉතුරු සෝස් ටිකත් මේ විදිහට එකතු කරගන්නවා. ඔය සෝස් ගතිය හොඳට තියෙන්න ඕනේ නැත්නම් මේක රස නැති වෙනවා. මේ වගේ හොඳට කවලම් කරගත්තා. ඒ කලවම් කර මෙච්චරයි. ඔයගොල්ලෝ මේ වෙලාවේ ඔයගොල්ලෝ රස බලන්න අඩුපාඩුවක් තියෙනවා නම් ඒක එකතු කරගන්න පුළුවන්. මේක මෙච්චරයි. තෙහා කරන්න එපා. ඒකල් ඉවල අපි මේ ඩිෂ් එකකට දාලා අපි පෙන්නන්න කොහොමද මේක තියෙන්නේ කියලා. තමයි මම හදාගත්ත බේබි ඔක්ටෝපස් එක. ඉතින් මේ හොඳ රසට සුවඳට ආවා. ඒ වගේම තමයි මේක මතක තියාගන්න ඕව කුක් කරන්න එපා. කන්න ප්‍රියක් වෙන්නේ නැහැ. මොකද රබර් ගතිය වැඩි වෙනවා. ඒක නිසා මේ වගේ සෝස් දාලා ඔයගලන්ට තැවිල්ල ඕන විදිහට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් ඔයාලට. ඒ විදිහට මේක හොඳට රසට හදාගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔයගොල්ලෝ බලාගත්ත කොහොමද මේ බේබි ඔක්ටෝපස් එක හදාගන්නේ කියලා. ඉතින් හරිම ලේසි. ඔයගොල්ලෝ හදලා බලන්න. තව එකක් තමයි ඔයගලන්ට අඳුනලා දෙන්න ඕන සමහර මේ සෝස් වර්ග තියෙන ඕන තරම් සෝස් වර්ග තියෙනවා මම නම් නොකියුවට ඔයගලන්ට තියෙනවා දාන්න පුළුවන්. නමුත් මම ඒවා හරි පරිස්සම් බලලා තමයි ඔයගලන්ට කියලා දෙන්නේ දාන්න. සමහර ඒවා අපිට එච්චර හොඳ නැති ඒවාත් තියෙනවා. ඒක නිසා මම මේ හරි සරලව ගන්න සෝස් ටිකක් තමයි ඔයගලන්ට මේකට මේ කියලා දෙන්නේ. මේ වගේ දෙවල් එකක් වගේ හදද්දි මේක දාගන්න විදිය. ඉතින් ඒක නැත් මම පොඩ්ඩක් දැනුවත් කරේ ඔයගලන්ට. ඉතින් මම හිතනවා මොන හරි ඔයගලන්ට මේක අද යමක් අද ඉගෙන ගන්න ඇති කියලා. නැවතත් මේ වෙනිම අලුත්ම වීඩියෝ එකක් හම්බුනතුරු අදට ගිහින් එන්න. ඔබට සුබ දවසක්. ආයිබෝවන්.